අයිබෝයන් යාලුවනේ අද අප එකතු වෙන්නේ ග්‍රීන් මොන් කියන YouTube channel එකත් එක්ක ඔයගොල්ලෝ හැමදාම ග්‍රීන් මොන් කියන YouTube channel එකේ විදිහට ඔයගොල්ලෝ අපි YouTube channel සපෝට් කරලා නැත්නම් දැන් සපෝට් කරන්න මම අද කියලා දෙන්න යන්නේ කොහොමද හරියට YouTube channel එකක් ඔයගොල්ලෝ ආරම්භ කරන්න කියලා. YouTube channel එකක් ආරම්භ කරන්න ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට කරුණු පහක් කියලා දෙන්න ඕනේ. පළවෙනි කරුණ වශයෙන් ගන්නේ ඔයගොල්ලෝ YouTube channel එකට නමක් හදාගන්න. ඒ කියන්නේ අර්ථවත් නමක් හදාගන්න. ඒක ස්ථීර නමක් වෙන්නත් ඕනේ. මේ නම ස්ථීර නමකුත් වෙන්න ඕනේ. මේක තමයි පළවෙනි සාධකය. දෙවෙනි සාධකය හැටියට ගත්තොත් YouTube channel එකේ වීඩියෝස් දාද්දී ඔයගොල්ලෝ අර්ථවත් වීඩියෝ එකක් දාන්න ඕනේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ තේරෙන ප්‍රේක්ෂකයෝ රස විඳින හැකි වීඩියෝ එකක් දාන්නත් ඕනේ. ඒ වගේම තන්නීර් එක. ඒ කියන්නේ වීඩියෝ එකේ තන්නීර් එක ඔයගොල්ලෝ ඒ වීඩියෝ එකට ඇතුළත් කරනවා. ඒ කියන්නේ ඔයගොල්ලෝ තන්නීර් එකට හරියන තන්නීර් එකකුත් ඒකට ඇතුළත් කරනවා. ඒ වගේම තුන්වෙනි කාරණේ හැටියට ගත්තොත් ඒකේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකත් ඔයගොල්ලෝ වචන 3000කට අඩු ඒ කියන්නේ හොඳ වාක්‍ය කීපයක් ගලපලා ඒකේ කියන විස්තරේ දාන්නත් ඕන. ඒ කියන්නේ එතකොට පස්වෙනි කාරණේ හැටියට ගත්තොත් වීඩියෝ එකේ ටයිටල් එක. ඒ කියන්නේ වීඩියෝ එක සර්ච් කරාම ඔයගොල්ලන්ට එන්න ඕනේ ටයිටල් එක තමයි පස්වෙනි සාධකය හැටියට ගන්න. එන්නේ කරුණු පහක් ඇතුළේ තමයි අද YouTube channel එක අපි හදන්න යන්නේ. බලමු කොහොමද YouTube channel එක හදන්නේ. ඒ වගේම ඔයගොල්ලන්ට ඒකට අවශ්‍ය වෙනවා Gmail එකක්. ඒ කියන්නේ Gmail account එක අපිට ඒකට අවශ්‍ය වෙනවා. ඒ Gmail account එකත් අපි හදාගන්න තියෙනවා මම දැනටම. අපි බලමු කොහොමද YouTube channel එක හරියට සාර්ථකව YouTube channel එකක් open කරගන්නේ. එහෙනම් අපි බලමු වැඩි කතා නැතුව YouTube channel එකට යන්න. ඒ කරුණු පහත් එක්ක මතක් තියාගන්න වැඩි නැතුව වීඩියෝ එකට යන්න. දැන් අපි අපේ YouTube channel එක YouTube එකට යන්න ඕනේ. මම Google Chrome හරහා තමයි YouTube එකට ගිහින් YouTube app එකට ගිහිල්ලා තින්නේ. දැන් අපි ඔයාලට පේනවා ඇති මෙතන මගේ නමෙන් ඕ අකුරු පේනවා. ඒ කියන්නේ අපේ Gmail එක. අපි Gmail එක ක්ලික් කරාට පස්සේ මගේ දෙන්න ඔනිතන ඉන්සන Gmail account. අපි මෙතන තියෙන පළවෙනි create channel. ඒ කියන්නේ YouTube channel එකක් create කරන්න. අපි ඒක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ නමක් ඔයගොල්ලෝ දාන්න ඕනේ. මගේ YouTube channel එකේ නම මම දානවා. නමත් ඔයගොල්ලෝ ඒක ඉවර වෙන කාලෙකට අපි මගේ ඒ නම හැම ස්ථීරව තියාගන්න ඕනේ. මගේ නම දැම්ම ග්‍රීන් මොන්. අපි කරෙක්ට් channel කියලා එක ක්ලික් කරාට පස්සේ මෙම ලෝඩ් වෙනවා. දැන් අපි ග්‍රීන් මොන් කියන YouTube channel එක හදලා දෙන්නේ. ඔයගොල්ලෝ ඊට පස්සේ වීඩියෝස් අප්ලෝඩ් මෙතන තියෙනවා. ඔයගොල්ලන්ට වීඩියෝස් අප්ලෝඩ් කරන ඒක ඔයගොල්ලන්ට වීඩියෝස් දාන්න පුළුවන්. ඒ කියන්නේ වීඩියෝස් අප්ලෝඩ් කරන්න පුළුවන්, රිලීස් කරන්න පුළුවන්. සබ්ස්ක්‍රයිබ්ලා වැඩි කරගන්න මම කිව්වා අර සාධක පහ අත්‍යවශ්‍ය වෙනවා. ඒ සාධක මම ආයෙත් මතක් කරලා දෙනවා. පළවෙනි සාධකය හැටියට ගන්න ඕනේ YouTube channel එකේ නමක් හදා ගන්න ඕනේ. ඒක ස්ථිර වෙන්නත් ඕනේ. දෙවෙනි සාධකය වීඩියෝස් දාදී අර්ථවත් වෙන්න ඕනේ. ප්‍රේක්ෂකයා ඇද ගන්න ඕනේ. ඒ කියන්නේ තන්නීර එක. ඒ කියන්නේ ඉස්සරහ ෆොටෝ එකත් ඔයගොල්ලෝ ඒක දාන්න ඕනේ අනිවාර්යෙන්ම. තුන්වෙනි කරුණ හැටියට ගන්න ඕනේ වීඩියෝ එකේ ටයිටල් එක. කියන්නේ වීඩියෝ එකේ ටයිටල් එක සර්ච් කරාම ඒක එන විදිහට ටයිටල් එකක් ගන්න ඕනේ. ඊට ඩිස්ක්‍රිප්ෂන් එකත් වචන 100කට අඩු වගේ වීඩියෝ වචන ගලපලා වාක්‍ය දාන්න ඕනේ. ඒ ටික තමයි ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ අද. මේ වීඩියෝ එක මේ විදිහට YouTube channel එක ඔයගොල්ලෝ සාර්ථකව හදාගන්න පුළුවන්. මේ වගේ වීඩියෝ එකක් අද මම ගෙනාවේ. එහෙනම් ඔයගොල්ලන්ට
අපේ මතකද අපේ YouTube channel subscribe කරන්න මම ලින්ක් අපේ YouTube channel එකේ link එක මම පස්සේ description එකේ දාලා තියෙනවා. ඒක අපේ subscribe කරන්න, like කරන්න, අපිත් එක්ක දිගට වෙන්න. එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක්.